ආයුබෝවන් හැම දිනාටම අද අපි ලේසියෙන් හදන්න පුළුවන් ලස්සන මල් කිනිති ටිකක් පාට පාටින් හදාගනිමු. A4 කොළ පාට පාට ඒවා තමයි අවශ්‍ය කරන්නේ. මුලින්ම A4 කොළය දිග්ගතට 4ට නමලා කපාගෙන සමචතුරස්‍ර දෙකක් එකට එන විදියට කොටස් කරගන්න. ඒකෙන් තමයි මල් පෙත්ත කපලා ගන්නෙ. මෙතෙන්දී මල් පෙත්ත අඩ කවයක් විදියට තමයි කපන්නේ. දැති තියෙන පෙත්තක් හදාගෙන පෙති ටික ඔක්කොම පාට පාටින් හදාගන්න. එක පෙත්තක් දෙකට කපලත් ගන්න. මොකටද? කුඩා මල් හදා ගන්න ඕන නිසා. දැන් අපි ස්ටික් එක හදමු. කොළ පාට තීරුවක් තමයි ඒකට ගන්නෙ. ස්ටික් එකේ දිග මදි වුණොත් තවත් එකක් සම්බන්ධ කරගන්න. දැන් මල් කතුරු තුඩෙන් ටූල් කරගන්න. ඒක අලව ගන්නකොට ෆෝන් එකක් වගේ හිටින්න අලව ගන්න. හැම මලක්ම මේ වගේ අලවලා තියාගන්න. දැන් කොළ හදමු. මේකට ගැලපෙන්නේ දිගටි හැඩයි කොළ. දිගටි විදියට තීරු කපලා මුදුන හීනි කරලා කතුරෙන්ම ටූල් කරගන්න.
දැන් අපි මල් අලවමු. මුදුනටම ගන්න පුළුවන් කුඩාවටම හදාගත්තු මලක්. ඉතිරි මල් ටික ඒ මල් ස්ටික් එක වටේට එන විදියට වටේට අලව ගන්න. තමන්ට අවශ්‍ය උසට මේක කරගන්න පුළුවන්. ඊළඟට යටින්ම දිගටි හැඩයට හදාගත්තු කොළ අලව ගන්න. දැන් අපි මල් කිනිත්ත හදලා ඉවරයි. ඉතින් මේ වගේ පාටින් හරි තමන්ට කැමති නම් තනි පාටින් හරි කැමති විදියට මල් කිනිති ගොඩක් හදලා වාස් එකක් හදා ගන්න පුළුවන්. නැත්නම් වෙනත් සැරසිලි වලට යොදා ගන්න පුළුවන්. කිසිම කම්බි භාවිතයක් මෙතෙන්දි වෙන්නේ නැහැ. මේ මල් කොළ තවත් ක්වොලිටිය තවත් වැඩි කරගන්න අවශ්‍ය නම් අපිට ඉටි කරගන්න පුළුවන්. ඒ කියන්නේ වැක්ස් කරගන්න පුළුවන් මේ මල්. ඉතින් තවමත් මගේ channel එක subscribe කරලා නැති ඔයාලා ඉන්නවනම් subscribe කරලා like කරන්න, comment කරන්න, share කරන්න. එහෙමනම් හැමෝටම සුබ දවසක්.